අද අපි ඔබව රැගෙන යන්නේ ආලෝ හෝල්ඩින්ග්ස් ආයතනය විසින් නවතමෙන් විවෘත කරන ලද ප්‍රධාන කාර්යාලීය පරිශ්‍රය වෙත. නවීන ගෘහ නිර්මාණ ශිල්පය සහ අලංකාර සැලසුම් සංකල්පයන් සමගින් නිර්මාණය කර ඇති මෙම ගොඩනැගිල්ල ආයතනයේ වෘත්තීයභාවය සහ ඉදිරි දැක්ම මනාව නිරූපණය කරයි. බාහිර පෙනුමේ සිට අභ්‍යන්තර සැකැස්ම දක්වා සෑම අංගයක්ම සුව පහසුව, කාර්යක්ෂමතාවය සහ නවීනත්වය කේන්ද්‍ර කරගෙන සැලසුම් කර ඇත. විවෘත කාර්යාලීය අවකාශ, ස්වභාවික ආලෝකයෙන් පිරුණු වැඩබිම් සහ නවීන පහසුකම් වලින් සමන්විත මෙම පරිසරය සේවකයින්ට ප්‍රබෝධමත් සහ ඵලදායී සේවා අත්දැකීමක් ලබා දීමට උපකාරී වෙනවා. සෑම විස්තරයක්ම ගුණාත්මක භාවය සහ අලංකාරත්වය අවධානයෙන් නිර්මාණය කර ඇති අතර එය ආයතනයේ වර්ධනය සහ විශිෂ්ටත්වය වෙනුවෙන් කර ඇති කැපවීමද පිළිබිඹු කරනවා. අලංකාර පිවිසුම් ප්‍රදේශ, නවීන රැස්වීම් කාමර සහ කාර්යක්ෂම සේවා පරිසර සමගින් මෙම ප්‍රධාන කාර්යාලය අනාගතයට ගැලපෙන ව්‍යාපාරික මධ්‍යස්ථානයක් ලෙස ඉදිරියට පියවර තබනවා. අපත් සමග මෙම අලංකාර පරිශ්‍රය සංචාරය කරමින් ආලෝ හෝල්ඩින්ග්ස් අනාගත දැක්ම සහ නව ජයග්‍රහණයන් පිළිබඳ අත්දැකීමක් ලබා ගන්න ඔබත් පැමිණෙන්න..